හරි ඉතින් සුබ දවසක් හැමෝටම ඉතින් මෙන්න මේ වීඩියෝ එකකින් ගෙන ඔයා ක්‍රියේට් කරගත්ත WhatsApp channel එක delete කරගන්න. ඉතින් ඔයාලට මොනවාම හරි පොඩි mistake එකක් කළා channel එක හදාගත්තා නම් ඉතින් ඔයාලට පුළුවන් ඒ channel එක delete කරන්න. ඉතින් මම delete කරන විදිය කියලා දෙනවා. ඉතින් remove කරන විදිය මම ඔයාලට step by step කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා වීඩියෝ එක බලද්දි skip කරනවා. වීඩියෝ එක බලද්දි skip කරොත් නම් ඔයාලට තේරෙන්නේ නැති වෙයි කියලා මම දන්න නිසාමයි කියන්නේ. ඉතින් අපි WhatsApp application එක open කරගමු. ඉතින් මම මේ විදිහට open කරගන්නවා මගේ WhatsApp application එක. ඉතින් ඔයාලා මෙතනදී update කරලා tab එක click කරගන්න ඕනේ. ඉතින් ඔයා create කරගත්ත channel එකට යන්න ඕනේ. ඉතින් මම කලින් create කරගත්ත channel එක මේ විදිහට මම යනවා. ඒකට ඊට පස්සේ ඔයාලා මෙතන ඔය විදිහට profile එකට යන්න ඕනේ. profile එක කියලා මෙතන delete channel එක එන්න මේ විදිහට delete channel click කරගත්තාම delete කියලා තියෙන එක click කරගන්න ඕනේ. ඊට පස්සේ channel එක හදපු number එක තමයි මේගොල්ලෝ ඉල්ලන්නේ. ඉතින් මේ විදිහට මගේ number එක මෙතන enter කරනවා. ඔය විදිහට මම මගේ number එක enter කරපුවාම automatically channel එක delete වුණා. ඉතින් ඔයාලට මේ විදිහට තමයි channel එක delete කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඔයාලට දන්නේ නැති මොනවාම හරි දෙයක් තියෙනවා පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් මගේ number එකට message එකක් දාන්න පුළුවන් හැකියාවක් තියෙනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න මතක් කරලම ඉතින් මම ඒ වගේ මතක් කරනවා ඔයා මේ වීඩියෝ එකේ මොනවා හරි දෙයක් දැනගත්තාම වීඩියෝ එක share කරන්න මතක් කරලම අනිත් කට්ටියටත් මේක ගැන දැනගන්න. ඉතින් ඔයාලට මේ වගේ ටෙක්නොලොජි සම්බන්ධ වීඩියෝ වගේ ළඟටම ගන්න ඕන නම් ඔයා චූටි දෙයක් ගන්න තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහාදී රතු පාට icon එක click කරලා bell icon එක press කරන්න. ඉතින් ඔයාලට automatically මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාගේ ළඟටම ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් නැවතම සුබ දවසක් හැමෝටම